මම සිටි ඇන්ඩ් ගිල්ඩ්ස් පාඨමාලාවක් ඉවර කරලා තමයි මෙතනට ආවේ. ඇත්තටම අපි ඉගෙන ගත්ත දේවල් වලට වැඩිය ගොඩාක් දේවල් මේ ආයතනයෙන් මං ඉගෙන ගත්තා. මම ගොඩක් පේස්ට්‍රි ඇන්ඩ් බේකරි සයිඩ් එක තමයි ෆලෝ කළේ. එතනදී අපි දන්නේ නැති ඒ ඒ ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ තියෙන ගොඩක් සීක්‍රට්ස් මට දැනගන්න ලැබුණා. ප්‍රායෝගික මට්ටමින් දෙයක් කරන්න අපිට හැකියාව ඇත්තටම ඒකෙන් ලැබුණා. ඒක සාමාන්‍ය අර තියරිටිකල් පැත්තට වැඩිය ප්‍රැක්ටිකල් පැත්තත් එක්ක දෙක කම්බයින් වෙලා යන විශේෂ දැනුමකින් අපි සන්නද්ධ වුණා. ඒ ඒ ආකාරයට සන්නද්ධ වීම ඇත්තටම මගේ පෞද්ගලික බිස්නස් එකක් මට ස්ටාර්ට් කරන්න ලොකු ධෛර්යයක් වුණා. ඉතින් මට දැන් බය නැතුව වැඩක් කරගන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා. ඒ වගේ ඇත්තටම සුවිශේෂී ස්ථානයක් කියලා මට කියන්න පුළුවන් මේ මේනකා කලිනරි ආර්ට් කියන ආයතනය. ඒ ගුරුතුමිය ඇත්තටම අපිට ගොඩාක් දේවල් සුහදශීලීව සහ පව් නිකන් හරියට අපි ඇකඩමි එකක ඉන්න වගේ අපිට ෆීලිං එකක් නෑ. ඇත්තටම එතනට ආපුවම අපි නිකන් අර ඒක මේ බොහොම සුහදශීලීව කරන පාඨමාලාවක් විදිහට ඉතාම අපිට සමීපව ඕනම දෙයක් අහගෙන කරගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ ආයතනයට ආවොත්. ඒ වගේම.